සුබලුත් අවුද්දක් හැමෝටම මේ Malitha YouTube channel එක. ඉතින් අද ජනවාරි 1 වෙනිදා මගේ channel එකට අවුරුද්දක් පිරෙනවා. ඔයගොල්ලෝ කැමති නම් මීට අවුරුද්දකට කලින් මගේ videos කොයි වගේද කියලා බලන්න අනිවාර්යෙන් channel එකට ගිහිල්ලා බලන්න. මුලින්ම සුබ පතනවා 2021 නව වසර ඔයගොල්ලෝ හැමෝටම සුබ. මීට දවස් කිහිපයකට කලින් මගේ monitor එක වැඩ කරන්නේ නැතුව ගියා. ඒකට ප්‍රධානම හේතුවක් උනේ මගේ UPS එකෙන් stable current එක monitor එකට ලැබුණ නැති එක. ඉතින් මම අලුතෙන් ගන්න monitor එකටත් ඒ දේම සිද්ධ නොවෙන්න මම ඔක්කොටම කලින් ගත්තා voltage regulator එකක්. ඉතින් මම ඒක ගැන කරපු වීඩියෝ එක බලන්න මෙන්න link එක තියෙනවා ඒකට ගිහිල්ලා බලන්න. අද මම ගෙනල්ලා තියෙන්නේ මගේ අලුත් MSI PRO MP242 කියන මොනිටර් එක. මේ මොනිටර් එකේ ස්පෙක්ස් කොහොමද? වැඩ කැලි මොනවද? කොයි වගේ කට්ටියද මේක ගැලපෙන්නේ? මේකේ මිල ගණන් කොහොමද? මම මේක සම්බන්ධයෙන් අකමැති දේවල් මොනවද? ඉතින් මේ හැමදේම දැනගන්න වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. අපි දැන් මේකේ බොක්ස් එකේ කොයි වගේද එන්නේ කියලා බලමු. මේ බොක්ස් එකේ ඉදිරිපස ගත්තාම අපිට මුලින්ම පේනවා MSI logo එක. ඒ වගේම තමයි Pro MP242 series කියලා ගහලා තියෙනවා. ඒ වගේම powerful, reliable and optimized කියලා ගහලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ එක පැත්තක ගත්තාම විශේෂ දෙයක් අඩංගු වෙන්නේ නැහැ. MSI සහ brand එක තියෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්ත ගත්තාම මේකේ specs ටික තියෙනවා. ඉතින් මෙතන බලුවම color එක, display size එක, display color, contrast, brightness වගේ ගොඩාක් දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී කියලා තියෙනවා මේකේ gross weight එක කිලෝ 4.9ක් විදිහට. ඉතින් මේ box එක අපිට එන්නේ seal කරලා. ඉතින් මේ seal එක කපා ගත්තට පස්සේ අපිට පුළුවන් box එක මෙන්න මේ විදිහට open කරලා මේකේ තියෙන rigiform box එක එළියට ගන්න. ඉතින් rigiform box එක අපි එළියට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ කොලයක් තියෙනවා මේකේ කොයි විදිහටද packaging එක එන්නේ කියලා. ඒ වගේම අපිට cable සහ අනිත් දේවල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා power cable එකක්. ඉතින් ඒක පැත්තකින් තියාගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ HDMI cable එකකුත් තියෙනවා. ඒ වගේම තමයි අපිට බලා ගන්න පුළුවන් මේකට ස්ටෑන්ඩ් එකක් එනවා මොනිටර් එකේ. ඉතින් මේ මොනිටර් එකේ ස්ටෑන්ඩ් එකේ එක කොටසක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක හොඳ මෙටලික් ෆිනිෂ් එකක් තියෙන විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම අපිට තවත් පවර් කේබල් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ රවුන්ඩ් කොටස තමයි මේකේ බේස් එක. ඉතින් මේ බේස් එකත් හොඳ මෙටලික් ෆිනිෂ් එකක් තියෙන එකක්. ඒකත් පැත්තකින් තියාගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ඩොකියුමන්ට්ස් ටික. ඉතින් මේ ඩොකියුමන්ට් ටික අරලා බැලුවාම අපිට තියෙනවා මෙතන MSI විසින් දෙන thank you card එකක් සහ ඒගොල්ලෝගේ promotional cards වගේක්. ඒ වගේම quick start guide එක සහ warranty book එක. ඉතින් මේ දේවල් ටිකත් පැත්තකින් දීලා අපි බලමු මේ rigiform එකට යටින් කොහොමද මොනිටර් එක එන්නේ කියලා. ඉතින් මේ box එක open කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ මොනිටර් එක මේ විදිහට ආරක්ෂිතව මේක ඇසුරුම් කරලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට මේක උස්සලා අරගෙන මේ බෑග් එක ඉවත් කරලා මොනිටර් එක එළියට ගන්න. ඉතින් දැන් අපි මේ මොනිටර් එක assemble කරගමු. ඉතින් මේක assemble කරගන්න එක එච්චර ලොකු දෙයක් නෙමෙයි. මේක stand එක අපිට high කරගන්න තියෙන්නේ. ඉතින් මේ stand එක කොටස් දෙකකින් එනවා. ඉතින් මෙන්න මේ විදිහට stand එකේ එක කොටසක් සහ අනිත් base එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේක සම්බන්ධ කරගන්න තියෙන්නේ මෙන්න මේ stand එක වගේ කොටස අපේ base එකට ඇණයකින් තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඒක අදාළ ස්ථානෙන් තියලා ඇණේ දාලා තද කරගන්න. ඇණේ තද කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ stand එකේ තියෙන මේ කොටස අපේ මොනිටර් එකේ අදාළ ස්ථානෙන් ඇතුළට ස්ලයිඩ් කරන්න. ඉතින් මේ ස්ලයිඩ් කරාට පස්සේ මේ ස්ටෑන්ඩ් එක මොනිටර් එකත් එක්ක ලොක් වෙනවා. මොනිටර් එකත් තෝරගන්නේ කොහොමද කියලා මම කරපු වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් මෙන්න තියෙනවා link එක අනිවාර්යෙන් ගිහලා බලන්න. මොකද මේ වීඩියෝ එක බලද්දී ඔයගොල්ලන්ට ඒ දැනුම ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ මොනිටර් එකේ ඩිසයින් එක ගැන ගත්තාම ඔයගොල්ලන්ට බැලුමට පේනවා මේක ඉතාමත් thin bezels තියෙන්නේ. ඒ වගේම මේකේ anti glare එහෙම නැත්නම් දිලිසෙන්නේ නැති matte finish එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. ඒක නිසා අපිට ඕනම එළිය තියෙන ස්ථානයක මේ මොනිටර් එක තියලා පැහැදිලි රූප බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ පැත්තෙන් ගත්තහමත් ඉතාමත් සිහින් ඩිසයින් එකක් තමයි තියෙන්නේ. නමුත් මම කලින් පාවිච්චි කරපු මොනිටර් එක Asus VZ249H කියන මොනිටර් එකට වඩා නම් මේක ටිකක් ගණකම් වැඩි. මේ මොනිටර් එකේ තියෙන ස්ටෑන්ඩ් එක බැලුවහම මේක මෙටල් වලින් හදලා තියෙන හොඳ බරක් තියෙන ස්ටෑන්ඩ් එකක්. ඉතින් මේ ස්ටෑන්ඩ් එක හොඳ හයියි. ඒ වගේම මොනිටර් එක හොඳින් රඳව ගන්නත් පුළුවන්කම තියෙනවා. නමුත් අපිට බැලුවට මේ මොනිටර් එක සහ ස්ටෑන්ඩ් එක සම්බන්ධ වෙන තැන ඒ තියෙන කොටස නම් ඒ තරම් හයිය බවක් පේන්නේ නැහැ. ඒක නිසා ඔයා මොනිටර් එක එහා මෙහා ගෙනියනවා නම් මොනිටර් එකේ ස්ටෑන්ඩ් එකෙන් නේද මොනිටර් එක දෙපැත්තෙන් අල්ලගෙන යන එක කෝකටත් ඇඟට හොඳයි. මේ ස්ටෑන්ඩ් එකේ අපිට අංශක 30ක් දක්වා වගේ පරාසයක ටිල්ට් ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. නමුත් මේකෙදී අපිට උස්සන්න පාත් කරන්න හෝ කරකවන්න වගේ දේවල් හම්බෙන්නේ නැහැ මේ තියෙන ස්ටෑන්ඩ් එකත් එක්ක. මේ මොනිටරේ පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් VESA මවුන්ට් එකක්. ඒ කියන්නේ අපිට වෙනම බිත්තියකට හයි කරන්න එහෙම නැත්නම් අපේ වෙනම ස්ටෑන්ඩ් එකට හයි කරන්න වගේ අවශ්‍ය මවුන්ට් එක මේ මොනිටරේ අඩංගු වෙනවා. මේකේ තියෙන පෝට්ස් ගැන කතා කරපුවම අපිට බලා ගන්න පුළුවන් මේකේ පවර් පෝට් එකක්, HDMI පෝට් එකක්, VGA පෝට් එකක්, audio out එකක් සහ audio in
පෝට් කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ දකුණු අත පැත්තෙන් පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් පවර් බටන් එක වගේම ඊටු සෙටින්ස් වලට අවශ්‍ය බටන්ස් ටිකක්. ඒ වගේම දකුණු පැත්තේ ඉස්සරහ පල්ලෙහෙන් අපිට බලා ගන්න පුළුවන් මේකේ පවර් ඉන්ඩිකේටිං LED ලයිට් එකක්. ඒ වගේම මේ මොනිටර් එකේ ඉස්සරහින් සහ පිටිපස්සෙන් MSI කියන ලෝගෝ එකත් බ්‍රෑන්ඩ් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මොනිටර් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරද්දී මේකේ ඩිස්ප්ලේ එක අපිට අඟල් 23.8ක් තරම් විශාල ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක රෙසලූෂන් එක ගත්තාම 1920x1080 කියන ෆුල් HD රෙසලූෂන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ රිෆ්‍රෙෂ් රේට් එක වෙන්නේ 75 Hz රිෆ්‍රෙෂ් රේට් එක. ඊට අමතරව අපි මේක රෙස්පොන්ස් ටයිම් එක ගැන කතා කරපුවම රෙස්පොන්ස් ටයිම් එක වෙන්නේ මිලිසෙකන්ඩ්ස් 5. ඒ වගේම තමයි මේකේ තියෙන්නේ IPS පැනල් එක. ඒක නිසා ඉතාමත් quality pictures අපිට බලා ගන්න පුළුවන් හොඳ කලර් accuracy එකක් එක්ක. ඒ වගේම මේකේ viewing angle එක අංශක 178ක් දක්වා වූ විශාල viewing angle එකක් අපිට බලා ගන්න පුළුවන්. මේකෙදි අපි HDMI port එක හරහා වීඩියෝ input එක දෙනවා නම් අපිට 1080p 75 Hz දක්වාම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි VGA port එක හරහා නම් මේකට වීඩියෝ එක ලබා දෙන්නේ අපිට එතනදි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ 1080p 60 Hz දක්වා විතරයි. ඉතින් ඊට අමතරව මේක ඇන්ටි ෆ්ලිකර් කියලා තාක්ෂණයක් භාවිතා වෙනවා. ඉතින් ඒ තාක්ෂණයෙන් අපේ ඇස් වලට ගොඩක් වෙලා බලන් ඉද්දි ඇති වෙන විඩාව අවම කරලා ඒ වගේම ඇස් වල ඇති වෙන දෝෂත් ගොඩක් දුරට අවම කරනවා මේ මොනිටර් එක මගින්. ඉතින් ඒ වගේම මේ මොනිටර් එකේ අපිට blue light filter option එක දිනවා. ඒ කියන්නේ අපිට ගොඩක් වෙලා මොනිටර්ස් දිහා බලන් ඉද්දි මේ නිල් පාට ආලෝකය අපේ ඇස් වලට එච්චර හොඳ නැහැ. ඉතින් මේ මොනිටර් එකෙන් ඔප්ෂන් එකක් ලබා දීලා තිනවා අපිට පුළුවන් මේ blue light එක ෆිල්ටර් කරන්න. ඉතින් මේ ෆිල්ටර් කරන එක සහ තවත් මොනිටර් එකේ ගොඩාක් settings change කරන්න අපිට MSI ආයතනයෙන් වෙනම software එකක් ලබා දීලා තිනවා. ඉතින් මේ software එකේ නම වෙන්නේ MSI display kit කියන software එක. මේ software එකෙන් අපිට පුළුවන් අපේ විවිධ color profiles මාරු කරගන්න. ඒ කියන්නේ sRGB gaming වගේ විවිධ preset තියෙනවා. එහෙම නැත්නම් අපි කැමති විදිහට අපේ color profile එක change කරගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේක resolution මාරු කරගන්න, refresh rate හදාගන්න. ඒ වගේ ගොඩාක් දේවල් මේ software එක හරහා අපිට access එක ලබා දෙනවා. ඔයාලට මේක වෙළඳ පොලේ රුපියල් 45000ත් 50000ත් වගේ අතර මුදලකට ගන්න පුළුවන්. ඉතින් මම නම් මේක ගත්තේ Daraz එකෙන්. ඉතින් Daraz එකෙන් අපිට පුළුවන් Christmas offers තියෙනවා. ඒ වගේම පහසු කිරීමෙන් ක්‍රමයට ගන්න පුළුවන්. ඉතින් ඒවත් එක්ක මට මේක ලේසියෙන් ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මේ මොනිටර් එක කොයි වගේ කට්ටියද අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ මොනිටර් එක ගැන කතා කරද්දී මම කලින් කිව්වා මේක ගොඩක් වෙලා බලාගෙන ඉන්න හදලා තියෙන. ඒ කියන්නේ අපිට ඇන්ටි ෆ්ලිකර් තාක්ෂණය, ඒ වගේම blue light filter වගේ දේවල් වලින් ගොඩක් වෙලා මේ මොනිටර් එක දිහා බලාගෙන ඉන්නීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් එක්ක කතා කරපුවම අපිට පුළුවන් දවස් 30ම මොනිටර් එක දිහා බලාගෙන ඉන්න පුද්ගලයාට මේ මොනිටර් එක ඉතාමත් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන්. ඒ වගේම මේ මොනිටර් එකේ 75 Hz refresh rate එකක් තියෙනවා. ඉතින් 75 Hz refresh rate එක කියන්නේ ගේමින් වලට ඉතාමත් හොඳ refresh rate එකක්. ඒ හින්දා මේක ගේමින් කරන අයටත් recommend කරන්න පුළුවන්. ඒ වගේම මේකේ IPS display එකක් තියෙන එක සහ අපිට විවිධ color preset වල මාරු කරලා sRGB වගේ color preset වලට දාන්න පුළුවන් නිසා අපිට මේක graphic designing, video editing වගේ කරන කෙනෙක්ට උනත් මේ මොනිටර් එක recommend කරන්න පුළුවන්. මේකේ මිල පරාසය කියන්නේ රුපියල් 50000 අතර ප්‍රමාණයත් එක්ක ගත්තාම අපිට මේක mid range මොනිටර් එකක් විදිහට දකින්න පුළුවන්. ඉතින් මේ mid range මොනිටර් එකක් විදිහට මේක ඕනම කෙනෙක්ට, ඒ කියන්නේ gaming ද, video editing ද, එහෙම නැත්නම් office එකක වැඩ කරන කෙනෙක්ට උනත් මේ මොනිටර් එක ඉතාමත් හොඳ විදිහට අපිට recommend කරන්න පුළුවන්. ඉතින් දවස් කිහිපයක් මේ මොනිටර් එකට පාවිච්චි කරලා පස්සේ මම මේ මොනිටර් එකේ දැක්ක මම අකමැති දේවල් මොනවද? ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක රුපියල් 50000ක් විතර වටින මොනිටර් එකක්. ඉතින් මේ මොනිටර් එකේ සාමාන්‍යයෙන් ඒ වටිනාකමට හරියන ස්ටෑන්ඩ් එකක් නැහැ කියන එක තමයි මගේ මතය. මොකද ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ පේනවා වගේ මේ මොනිටර් එක අපිට ඇඟිල්ලෙන් උනත් හොල්ලන්න පුළුවන් ස්ටෑන්ඩ් එක. ඉතින් ඒකින්ද ස්ටෑන්ඩ් එක ගැන පොඩ්ඩක් පරිස්සම් වෙන්න වෙනවා. ඒ වගේම මේ මොනිටර් එකේ 2 watt inbuilt speakers දෙකක් එනවා. ඉතින් මේ ස්පීකර්ස් දෙකේ සවුන්ඩ් එක බැලුවාම අපිට සාමාන්‍යයෙන් අපේ තියෙන ස්මාර්ට් ෆෝන් එකේ ස්පීකර් එක මේ ස්පීකර්ස් වල ක්වොලිටි එකට වඩා ගොඩක් හොඳයි කියලා තමයි මගේ අත්දැකීම න. ඒ වගේම මොනිටර් එකේ අපිට කලර් චේන්ජ් කරන්න, එහෙම නැත්නම් මොනිටර් එකේ වෙනස් සෙටින්ග්ස් මොනවා හරි මාරු කරගන්න අපි බටන්ස් පාවිච්චි කරනවා. ඉතින් මේ බටන්ස් පාවිච්චි කරද්දී ඒවා ගොඩක් පිටිපස්සට වෙන්න තියෙන නිසා අපිට හිතා ගන්න අමාරුයි මොනවද මේ බටන්ස් වල කොයි එකෙන් කොයි එක වෙනවද කියලා. ඒක නිසා මොනවා හරි අපිට වැඩක් කරගන්න ඕනම ටිකක් කරදරයි. මොනිටර් එක පිටිපස්සට එබිලා වගේ තමයි මේ සෙටින්ග්ස් මාරු කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මම මේකේ ඩවුන් සයිඩ් විදිහට දකින්නේ. නමුත් ඒවා මහ ලොකු දේවල් නෙමෙයි. අපි එදිනදා පාවිච්චි කරද්දී දෙන සරල ගැටලු කීපයක්. ඉතින් ඔයා මොකද මේ මොනිටර් එක ගැන හිතන්නේ? සමහර විට ඔයා මේ මොනිටර් එක පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. ඔයාගේ මේ අත්දැකීම කොහොමද මේ මොනිටර් එකත් එක්ක? ඒක අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකද මේ මොනිටර් එක ගන්න ඉන්න කෙනෙක්ට ඒක ලොකු උදව්වක් වෙයි. ඒ වගේම තමයි ඔයා පරිකරණකාශී දේවල් වලට ගොඩක් උනන්දු කෙනෙක් නම්, ඒ වගේම ඔයා දන්න කට්ටිය ඉන්නවා නම් මේ දේවල් ගැන උනන්දු, ඒගොල්ලොත් එක්ක මේව ෂෙයා කරගන්න, channel එක subscribe කරගන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බ වෙමු.